හලෝ. ඇයි බබා මේ පරක්කු වුණේ? මං කොච්චර වෙලා බලන් හිටියද ඔයා කෝල් කරනකම්? අම්මට සිරි ජොලා. අඩෝ උඹ හම්බෙච්ච එක හොඳයි බං. උඹට කියන්න විස්තරයකුත් තියෙනවා. පොඩ්ඩක් ආපන්කෝ. මොකද්ද කියහන් පුතේ? උඹ දන්නේ නෑනේ බං. සුසාගේ කෑලි රෝෂියත් එක්ක පැනලා ගිහින්. හිතුණා ගෑණි ඇඹරි ඇඹරි ඉන්නකොට. නෑ මං දන්නවා බං අනිවාර්යෙන් ඕකේ පැනලා යනවා කියලා. මොකෝ බෙල්ලද ගන්නෙ? බෙල්ල කැක්කුමක් හැදිලා බං. බෙල්ල කැක්කුම? ඔව් බං. එහෙනම් අනිවාර්යෙන් උඹ ඔය ඇලෙට නිදාගෙන. නිදාහන් ඕකට තියෙනවා මං ගාව සුපිරි මොකද ගන්න යන්නේ බං? ආ චැට් GPT එකෙන් අපි බලමු මොකක් හරි දෙයක් කරගන්න බැරි වෙන්නේ නෑ. ෆෝන් එක බලන්න බං බෙල්ල කැක්කුම අඩු ගන්න. නෑ අපි චැට් GPT එකෙන් අහමු මොකද කරන්න පුළුවන් කියලා. අහලා බලපන්කෝ එහෙනම්. උඹගේ ආසාවනේ. නෑ අම්මලා ඉතින් මේ හම්බුනේ සුපිරි විසඳුමක්. නිහං. ඕකෙන් පුළුවන් ද බං බෙල්ල කැක්කුම විසඳන්න? නෑ මේ තියෙන්නේ සුපිරි විසඳුමක්. නිහං. මං බේත් එකක් ගන්නම්. නෑ නෑ මේ තියෙන්නේ නිහං. අර ඌව විශ්වාස කරන්න එපා බං. නෑ නෑ උන් මෙන්න මේ පොඩ්ඩක් අල්ලගෙන හැරියන් තියාගන්න නියංකෝ බලන්න. පොඩ්ඩක් හැරියන්. ආ ඒකේ තියෙන විදියට වමට කරකවලා දකුණට කරකවන්න කරකවන්න කරකවන්න. पंछी बनूं उड़ती फिरूं मस्त गगन में।